අපි අද කතුම ඔබලට ගෙන්න්න දැන කොකාකෝල වල තියෙන අන්තර්ගතය පිළිබඳව කුඩා වීඩියෝවක්. ඇත්තරම ඔබට පේන රූපය දිස්සනාකට පිවාගල බෝතලය සාස්පානකට දාලා දැඩි උෂ්ණත්වයක් වතේ රත් කරනවා මේක. දැඩි උෂ්ණත්වයක්කට රත් කරලා කෙමෙන් අපි මේක හැන්දක් මගින් කවලං කරනවා. ඒ වගේම ඔබට දිස් වෙයි අවසාන වශයෙන් මම හොයාගල්ලා තියෙන සංඝටක වල තත්ත්වය මොන වගේද කියලා. ඇත්තටම මේ කෙමෙන් හැඳි ගාගෙන යනකොට මේක කූරු ගන්නකොට මේක කලත් යනකොට මෙම වෙන පැහැ වෙනස් වෙලා රතු පාට වෙලා ලොකු විපර්යාසයකට මේක ලක් වෙනවා. ඒ වගේම ඔබට තවදුරටත් මේක හැඳ කලත් යනකොට කවලම් කරනකොට ඔබට පේනවා හැඳි ගන්න අපහසු තත්ත්වයකට මේක වැඩි වෙනවා. මේ අපු දාපු ද්‍රවය සානූප වෙලා කියන ද්‍රවය තවදුරටත් ඝන තත්ත්වයට පත් වීගෙන යන අවස්ථාවක් අපිට පෙන්වන්න කරන්නේ. ඔබ මේ වීඩියෝ අවසාන වශයෙන් බලන්න ඔබට යම්කිසි දෙයක් දැනගන්න පුළුවන් මේකේ කොහොමද ඇත්තටම මේ අන්තර්ගතය කොහොමද හැදිලා තියෙන්නේ කියලා. එතකොට ඇත්තට වශයෙන්ම තව දුරට ඔබට පේනව නේද? ඇත්තට මේක මේ එම හැඳි ගෑමකට කියන්නේ කවලම් කිරීමට අපහසු තත්ත්වයට ඒකපත් වෙලා තියෙනවා. එතන තාර කුට්ටියක් වගේ තත්ත්වයකටපත් වෙලා තියෙනවා. තවදුරටත් ඒක රත් කරගෙන යනකොට ඔබට පේනවා ඒක ඇත්තටම ඝන තාර වලින් එන තාර වලින් එන උෂ්ණත්වය තමයි පෙන්눔 කරන්නේ. උෂ්ණත්වයේ දුම ඔබට පේනවා ඇති. ඇත්තටම ඔබට වීඩියෝ අවසාන වශයෙන් බලන්න එක අන්තර්ගතය දැනගන්න පුළුවන්. මේ වගේ වීඩියෝ වැදගත් වීඩියෝ බලන්න අපිත් එක්ක හැමදාම subscribe කරලා අපිත් එක්ක ඔබට පේනවනේ අවසාන වශයෙන් මේකේ තියෙන ඝන බව, ඝන තාර බව ඕක අපි මුලින් දාපු ද්‍රවය ඝන වුණා. කියන්නේ ඔබට මේ වීඩියෝ පේනවා ඇති. එම තාර කුට්ටිය ඔව් දැන් දැක්ක නේද ඔබතුම ඔබ කඩන්නත් අපහසුයි ඒක. තාර ගුලියක ආකාරයක් තමයි පෙන්눔 කරන්නේ.